ආයුබෝවන් රසට කෑම YouTube channel එකත් සමගින් ඔබව සාදරයෙන් පිළිගන්නවා යාළුවනේ. අද මම ඔයාලට කියලා දෙනවා රසවත් විදියට රාමෙන් නූඩ්ස් එකක් කොහොමද ගෙදරදී හදාගන්නේ කියලා. ඉතින් මේක සඳහා අවශ්‍ය ද්‍රව්‍ය ටික description box එකේ දාලා තියෙනවා. ඔයාලට එතනින් අමුද්‍රව්‍ය ටික ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ අපි බලමු පළවෙනි පියවර මොකක්ද කියලා. මේ විදිහට යාළුවනේ මම මෙතන මැගි පැකට් දෙකක් අරගෙන තියෙනවා. ඉතින් ඔයාලට කොත්තුමි එකක් උනත් ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට උණු වතුර දාගන්න ඕනේ. නූඩ්ස් එක හොඳින් තඹ ගන්න තමයි ඕනේ මුලින්ම. මෙන්න මේ විදියට අපි දැන් මේක විනාඩි 10ක් විතර වහලා තියාගන්න ඕනේ. දැන් මේ අතරතුර අපි සෝස් එක හදමු. සෝස් එකට මේ විදියට ඇල් වතුර ටිකක් අවශ්‍ය වෙනවා. මෙන්න මේ විදියට මේස හැදි 10ක් 12ක් වගේ ප්‍රමාණයක් අපිට ප්‍රමාණවත්. දැන් ඒකටම සෝයා සෝස් තේ හැඳි 3ක් මම මේ විදිහට දාගන්නවා. මේ ටික දාලා හොඳින් කලවම් කරගන්න ඕනේ. ඉතින් යාළුවනේ ඔයාලා අනිවාර්යෙන් මේ විදිහට හදලා බලන්න හරිම රසයි. ඊළඟට සීනි තේ හැඳකුත් මේ විදිහට දාලා සීනි ටික හොඳින් මේකේ දිය කරගන්න ඕනේ. ඉතින් ටික වෙලාවක් හොඳින් කලවම් කරගන්න. දැන් මෙන්න මේක සීනි ටික හොඳින් දිය වෙලා තමයි තියෙන්නේ. දැන් අපි බලමු ඊළඟ පියවර මොකක්ද කියලා. දැන් යාළුවනේ ඔයාලන්ට පේනවා ඇති මේ විදියට මගේ මැගි දෙක හොඳින් දැන් තැම්බිලා තමයි තියෙන්නේ. දැන් මම වතුර ටික ඉවත් කරගෙන නූඩ්ස් ටික පෙරා ගන්නවා. දැන් ඊළඟට අපි සාච්චියක් ලිපේ තියලා ඒක රත් වෙනකොට පොල් තෙල් මේ සැන්දක් විතර අපි එකතු කර ගන්නවා. ඊළඟට පොඩියට කපාගත්තු සුදු ලුණු ගෙඩි දෙකක් මේ විදියට තෙල් එකට දාගන්න ඕනේ. දැන් අපිට තියෙන මේක හොඳින් බැද ගන්න තමයි. ඊළඟට හීනෙට කපාගත්තු ලුණු ටිකකුත් අපි මේ විදිහට එකතු කරගන්නවා. දැන් හොඳින් කලවම් කරගන්න ඕනේ. ඊළඟට යාළුවනේ මම මේකට බිත්තරයකුත් එකතු කරගන්නවා. ඉතින් ඔයාලට සොසේජස් වගේ දෙයක් දානවා නම් මේ වෙලාවේදී දාගන්න පුළුවන්. පොඩියට කපලා බිත්තරෙත් හොඳින් මේකත් එක්ක ටෙම්පරාදු කරගන්න ඕනේ. ඊළඟට මිරිස් කුඩු තේ හැන්දක් මම මෙතනදී එකතු කරගත්තා. පුරවලා හොඳට තේ හැන්දක් ඔයාලා දාගන්න. දැන් මිරිස් කුඩු ටිකක් දාලා හොඳින් කලවම් කරගමු. ඉතින් මේක අඩු ගින්දරේ තමයි කරගන්න ඕනේ. ගොඩක් ගින්දර වැඩි කරගන්න එපා. මොකද එතකොට මේ ලුණු ටික උනත් පිච්චෙන්න බලනවා. ඊළඟට ගම්බිරිස් කුඩු තේ හැඳි භාගයක් වගේ එකතු කරගන්න. ඊළඟට කෑලි මිරිස් කුඩු තේ හැඳි 3ක් මම මෙතනදී දාගන්නවා. ඒ ටිකක් දාලා හොඳින් මම කලවම් කරගන්නවා. ඉතින් රාමෙන් නූඩ්ල්ස් කියන්නේ ගොඩක් සැර නූඩ්ල්ස් එකක් තමයි. ඉතින් මේක ගොඩක් සැරට තමයි අපි හදාගන්න ඕනේ. ඊළඟට අවශ්‍ය ප්‍රමාණයට ලුණු කුරු ටිකකුත් දාගන්න ඕනේ. ඉතින් මේක ටිකක් ස්පයිසි විදිහට කන්න කැමති හින්දා තමයි මම සීනි එකතු කරගත්තේ සෝස් එකට. ඔයාලට සෝස් එකට සීනි නැති වුණත් හදාගන්න පුළුවන්. දැන් අපි හදාගත්තු මේ සෝස් එක මේ විදිහට ටෙම්පරාදු වෙච්ච මිශ්‍රණය දාගන්න ඕනේ. දැන් යාළුවනේ මේ ටික හොඳින් කලවම් කරගන්න ඕනේ. ඉතින් අපේ සෝස් එකයි ටෙම්පරාදුවයි හොඳින් ටිකක් වෙලා රත් වෙන්න ඕනේ. වතුර ගතිය ටිකක් හිඳෙනකන් අපි මේක ලිපේ තියාගෙන හොඳින් කලවම් කරගන්න ඕනේ. ඉතින් අනිවාර්යෙන් මේ විදිහට හදලා බලන්න ගොඩාක් රසයි. ඉතින් ඊළඟට මම ලීස් ටිකකුත් මේ විදිහට කපලා එකතු කරගන්නවා. ළඟ ලුණු කොළ තියෙනවා නම් මේ වෙලාවදී එකතු කරගන්න පුළුවන්. ලීස් ටිකක් දාලා හොඳින් කලවම් කරගමු. අපි ලීස් ටික දාගන්නේ අන්තිමටම තමයි යාළුවනේ. දැන් මේක හොඳින් ලිපේ තියාගන්න ඕනේ. ඊළඟට මම මේකට තක්කාලි සෝස් මේස හැඳකුත් දාගත්තා. ඒ ටිකක් දාලා හොඳින් කලවම් කරගන්නවා. සෝස් නැත්තම් ඔයාලට පුළුවන් තක්කාලි පොඩි ගෙඩියක් හීනට කපලා දාගන්න. දැන් මම මේ විදියට පෙරාගත්තු නූඩ්ල්ස් ටික මේ විදියට දාලා හොඳින් කලවම් කරගන්නවා. ඉතින් නූඩ්ල්ස් වල රැලි ගතිය ගොඩාක් කැඩෙන්නේ නැති වෙන මේක පරිස්සමට කලවම් කරගන්න. එතකොට ලස්සනට තියෙනවා. හිමීට මේ විදියට මිශ්‍රණෙත් එක්ක කලවම් කරගන්න. දැන් යාළුවනේ අපිට කැම මේසෙට බෙදන්න තමයි තියෙන්නේ. දැන් මේව ඔයාලට පේන්නේ මම හදාගත්තු රාමෙන් නූඩ්ල්ස් එක. ඉතින් මේක ගොඩාක් රසයි, ඒ වගේම ගොඩාක් සැරයි. ඔයාලට පොඩි ළමෙක්ට වගේ හදනවා නම් මේක මිරිස් ටිකක් අඩු කරලා
තියෙනවා. එහෙනම් යාළුවනේ අපේ වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එකට ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න, යාළුවොත් එක්ක ෂෙයා කරන්න අමතක කරන්න එපා. අපේ YouTube channel එක හොඳයි නම් අනිවාර්යෙන් අපව subscribe කරන්න, bell icon එකත් click කරන්න. අදට අපි කිල්ලෙන්නම් ඔබට සුබ දවසක්.